Hello guys, ඔන්න ඉතින් SD Academy YouTube channel එකෙන් ගෙන තවත් අලුත්ම වීඩියෝ එකකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් guys, ඔන්න ඉතින් thumbnail එකේ දැම්ම වගේ මම අද ගෙනත් තියෙන්නේ Binance තියෙන අයට ගොඩක් වටී. ඉතින් මේකෙදි ඉතින් ඔයාලා ලොකු ලොකු ගණන් හොයන්න බෑ. සාමාන්‍ය පොඩි ගාණක් හොයාගන්න පුළුවන්. ඉතින් මාසයක් විතර ඔයා මේක try කරොත් ඔයාට යම්කිසි මුදලක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මං කියලා දෙන්නම් කොහොමද මේක කරන්නේ කියලා. ඉතින් වැඩි වැඩි කතා ඕනේ නෑ. යන් අපි වීඩියෝ එකට. ඉතින් ඔයාට මේක කරන්න නම් Binance account එකක් ඕනේ. ඉතින් Binance තියෙන කෙනෙක් වෙන්න ඉතින් මේක බලන්නේ. සහ මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන් අතරේ ෂෙයා කරගන්න. මොකද එයාලටත් ගොඩක් වැදගත් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලා ගේ යාළුවෝ ඉන්නවා නම් Binance users ලා එයාලටත් මේක ෂෙයා කරගන්න. ඉතින් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe button එක තියෙනවා. ඉතින් subscribe කරලා එකතු වෙන්න අපේ channel එකත් එක්ක. හරි, මෙන්න මේ විදිහට subscribe කරලා එකතු වෙන්න. ඊට පස්සේ guys අපේ channel එකේ interface එක මෙන්න මේ වගේ තමා පෙන්වන්නේ. හරිද? ඉතින් වෙබ්සයිට් එකට යන්න ඕන link එක මම මෙන්න මෙතන තියෙනවා. Channel එකේ more about this channel කියලා අන්න එතන more කියන එක එකපාරක් ටච් කරන්න. ඊට පස්සේ අපේ සයිට් එකට යන්න ඕන link එක SDS Facet කියලා මෙන්න මෙතන තියෙනවා සයිට් එක. ඔයාට එතනින් සයිට් එකට යෑමේ හැකියාව තියෙනවා. ඉතින් මං ඉතින් SDS Facet කියලා තියෙනවා. ඉතින් එතනින් යන්න ඔයාලා අපේ සයිට් එකට. හරිද? ඔන්න ඉතින් මෙන්න මේ විදිහට තමා සයිට් එක තියෙන්නේ. ඉතින් දැනට නම් රෙඩ් පැකට්ස් කෝඩ් දවසට 5ක් දාන්න තමා හිතන් ඉන්නේ. ඉතින් ඉස්සරහට මේක වෙනස් වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා ඔයාලා අනිවාර්යෙන් රැඳිලා ඉන්න අපේ YouTube channel එකත් එක්ක සහ මේ වෙබ්සයිට් එක ඔයාලා ඩේලි වැඩ ටික කරන් යන්න. ඉතින් වැඩ කියන්නේ මෙච්චරයි කරන් තියෙන්නේ. ඔයාලට පේනවා ඇති කොපි කෝඩ් කියලා එකක් මෙන්න මෙහෙම. ඒක එකපාරක් කොපි කරගන්න. කොපි කරගෙන ඔයාලා යන්න ඕන Binance එකට. Binance එකට ගිහින් සර්ච් කරන්න තැනක් තියෙනවා. එතනින් සර්ච් කරන්න පුළුවන්. නැත්නම් red packet claim කියලා තැනක් තියෙනවා. ඉතින් එතනින් පුළුවන් ඔයාලට මේ කෝඩ් එක ක්ලේම් කරන්න. ඉතින් මට මේ දැන් මේ කෝඩ් එක ගත්තා කියන්නකෝ. මේ කෝඩ් එක අරගෙන කොපි කෝඩ් කියන එක එකපාරක් ටච් කරන්න. ඇඩ් එකට යයි බොහෝ දුරට. ඊට පස්සේ කොපි කරගෙන ඔයාලට පුළුවන් ඔයාලගේ Binance wallet එකට යන්න. Binance එකට ගිහිල්ලා මේ විදියට Binance load වෙනවා. Binance එකට ගිහිල්ලා ඔයාලට ලේසියෙන් මේක පේස්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. හරිද? හරිම ලේසි. ඔයාලට නිකන් අර දවසට අර නිකන් ඉතුරුවක් වගේ ඉතින් වැඩි වෙලාවක් යන්නේ නෑ. කෝඩ් පහක් විතර දැම්මොත් ඔයාලට කෝඩ් පහම වෙනම ක්ලේම් කරගැනීමේ හැකියාව තියෙනවා. සහ සමහර කෝඩ් මේකේ එක්ස්පයර් වෙලා තියෙන්න පුළුවන්. ඉතින් මෙතන සර්ච් බාර් එක තියෙනවා. මම මෙතන සර්ච් බාර් එකේ මේ කෝඩ් එක පේස්ට් කරගන්නම් මේ විදියට. මේ විදියට පේස්ට් කරගත්තා. ඉතින් සමහර කෝඩ් තියෙනවා වැඩ නැති ඒවා තියෙන්න පුළුවන්. ඉතින් එහෙම තිබ්බොත් මං ඒවා අයින් කරනවා. හරි. මෙන්න මේ විදියට ඕපන් කියලා බටන් එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාලට පේනවා ඇති ඕපන් කියලා. ඒක පාරක් ටච් කරන්න ඒක උඩත්. හරිද? ඊට පස්සේ අපිට රිවර්ඩ් එකක් හම්බ වෙනවා මේ විදියට. චූටි චූටි ගණන් හම්බෙන්නේ. ඉතින් සමහරට මේකේ ගිව් අවේ යන්න පුළුවන්. මං විසින් ඔයාලට සෑහෙන මුදලක් දිනා ගන්න පුළුවන් ඒවත් යන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන් වැඩ කරන්න කැමති කට්ටිය මේ වෙබ්සයිට් එක ඉතින් ඔයාලට දැක්කනේ ප්‍රූෆ් හිතන් පෙන්නුවා. ඒ කියන්නේ වැඩ කරන හැටි පෙන්නුවා. ඔයාලට ලේසියෙන් ඇකවුන්ට් මොනවත් හදන්න ඕනේ නෑ යාළුවේ. කිසිම ආයෝජනයක් කරන්න ඕනේ නෑ. ඔයාලට සම්පූර්ණයෙන් නොමිලේ තමයි මම මේ වෙබ්සයිට් එක හදලා තියෙන්නේ. ඔයාලට පුළුවන් හැම කෝඩ් එකම කොපි කරන් ගිහින් Binance එකේ ෆේස් කරලා වැඩ කරගෙන යන්න. ඉතින් ඒ ටික තමයි කියන්න තියෙන්නේ. අනිවාර්යයෙන් මේ වීඩියෝ එක ඔයාලගේ හොඳම යාළුවා අතරේ ෂෙයා කරගන්න. ඉතින් Binance users ලාට ඉතින් ඔයාලටත් ගොඩක් වැදගත් වෙයි. ඉතින් අදට ගිහින් එන්නම් SD Academy YouTube channel එක වෙනුවෙන් ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.